මේ තමයි මං ළඟ තියෙන ලංකාවේ පබ්ලිෂ් වෙච්ච BL collection එක. මම දැන් ඔක්කොම ටික පෙන්නන්න තමයි යන්නේ. මුලින්ම තියෙනවා My Bully My Love. මේක තමයි අලුතෙන්ම මම ගත්ත පොත. ඊට පස්සේ තියෙනවා තීන්ත පල්ලම්. මේකත් මම ළඟදි තමයි ගත්තේ. තාම කියවලා නෑ. ඉක්මනටම කියවන්න යන්නේ ඒක නම්. ඊට පස්සේ තියෙනවා හුළුවත්ත. මේකත් මං අලුතෙන් තමයි ගත්තේ. ඊට පස්සේ තියෙනවා සේපාලිකා. මේ සේපාලිකා බුක් 1. මේ සේපාලිකා බුක් 2. පොත් දෙකම තියෙනවා. සේපාලිකා නම් මං අද කියවන්න පටන් ගන්නවා. ඊට පස්සේ තියෙනවා අමාවක හස. මේක දකිද්දි නම් මට තාමත් මොනවද වෙනවා වගේ. අමාවක හස. ඊට පස්සේ අන්තිමටම තියෙනවා මගේ බේබි කස්තර සඳ. ඔව් ඒ තමයි මගේ BL collection එක. මං හිතන්නේ මොකක් හරි එක පොතක් මට මෙතන මිසින් තමයි. මට හිතාගන්න බෑ පොත මොකද්ද කියලා. එතකොට ඔයගොල්ලෝ දන්නවා නම් තවත් ෆිසිකලි පබ්ලිෂ් වෙච්ච BL පොත් තියෙනවා නම් ලංකාවේ මට කමෙන්ට් එකක් දාගෙන යන්න මං ෆුල් ට්‍රයි එක දෙනවා ඒ ටිකත් ගන්න..